කම්පියුටර් එකක් පාවිච්චි කරන හැමෝටම ඉන්ටරෙස්ටිං නිවුස් එකක් අරගෙන තමයි මම අද ඇවිල්ලා ඉන්නේ. 2015 ඉඳන් Windows 10 පාවිච්චි කරපු අපිට අලුත්ම Windows version එකකට මාරු වෙන්න කාලේ හරි වගේ. අලුත්ම Windows version එක ගැන තමයි අද කතා කරන්නේ. දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න අලුත්ම Windows version එක ගැන හැම තොරතුරක්ම දැනගන්න. ඉතින් ඔයාලා හැමෝම දන්න විදිහට අපේ කම්පියුටර් එකේ ඔපරේටිං සිස්ටම් එකක් එහෙමත් නැත්නම් මෙහෙයුම් පද්ධතියක් භාවිතා කරනවා. ගොඩක් අය ඔපරේටිං සිස්ටම් එකක් කියනවටත් වඩා Windows 7, Windows 8, Windows 10 මේව කියපුවාම තමයි අඳුරන්නේ. ඉතින් මෙන්න මේ වගේ මෙහෙයුම් පද්ධතියක් ඔපරේටිං සිස්ටම් එකක් අපේ කම්පියුටර් එකේ අනිවාර්යයෙන්ම තියෙනවා. අතරම මේ ඔපරේටිං සිස්ටම් එක නිසා තමයි අපේ කම්පියුටර් එකේ තියෙන හැම හાર્ඩ්වෙයාර් කම්පොනන්ට් එකක් වගේම අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් වෙන්නේ. හිතලා බලන්න. ඔයාගේ කම්පියුටර් එකේ ඔපරේටිං සිස්ටම් එකක් නැත්නම් ඔයාට පුළුවන් වෙයිද කීබෝඩ් එක, මවුස් එක මේ වගේ ඩිවයිස් එකක්වත් කන්ට්‍රෝල් කරන්න? බැහැ. අනිවාර්යයෙන්ම ඔයාගේ කම්පියුටර් එකේ තියෙන හැම හાર્ඩ්වෙයාර් කම්පොනන්ට් එකක් වගේම කන්ට්‍රෝල් කරන්න නම් අනිවාර්යයෙන්ම මේ ඔපරේටිං සිස්ටම් එක තියෙන්න ඕනේ. ඉතින් මේ වගේ ඔපරේටිං සිස්ටම් එකකින් අපේ කම්පියුටර් එක ඇතුලේ කරන වැඩ ගොඩක් තියෙනවා. මේ වීඩියෝ එකේදී මම ඔපරේටිං සිස්ටම් එකකින් කරන වැඩ ගැන කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි වෙන දවසක වෙන වීඩියෝ එකකින් ඔපරේටිං සිස්ටම් එකකින් කරන්නේ මොන වගේ වැඩද කියන කාරණාව පිළිබඳව සාකච්ඡා කරමු ඉදිරියේදී. ඉතින් අනේ නිසා තමයි ඔයගොල්ලෝ මගේ YouTube channel එකට subscribe කරලා තියාගන්න ඕනේ. ඉතින් අලුත්ම වීඩියෝ එකක් මම දාපු ගමන්ම ඔයගොල්ලන්ට බලන්න අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් පහළ තියෙන subscribe button එක උඩ click කරලා මගේ YouTube channel එකට subscribe කරලා තියාගන්න. ඉතින් අපි කවුරුත් දන්න Microsoft කියන සමාගම තමයි මේ Windows කියන operating system එක develop කරන්නේ. Microsoft company එක මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන ඉතාම පරණ company එකක්. මේ company එක establish කරලා තියෙන්නේ 1975 දී වගේ ගොඩක් ඈත කාලෙදී. එදා ඉඳලා මේ දක්වා Microsoft සමාගම විසින් විවිධ මෙහෙයුම් පද්ධති එලි දක්වලා තියෙනවා. මම මුලින්ම කම්පියුටර් එකක් පාවිච්චි කරනකොට මම භාවිතා කරේ Windows XP කියන operating system එක. ඇත්තටම Windows XP වලටත් කලින් Windows 98 වගේ මෙහෙයුම් පද්ධති ඒගොල්ලෝ එලි දක්වලා තිබුණා. දැන් මම මගේ කම්පියුටර් එකේදී පාවිච්චි කරන්නේ Windows 10 කියන operating system එක. සමහර විට ඔයාලට දැනගන්න ලැබෙන්නේ නැති එන 24 වෙනිදාට Microsoft ලගේ keynote එකක් තියෙනවා කියලා. ඒ keynote එකේදී අලුත්ම Windows version එකක් ඒගොල්ලෝ release කරන්න බලාගෙන ඉන්නවා කියලා. හැබැයි මේ වෙනකොටත් ඇත්තටම මේ release කරන්න බලාගෙන ඉන්න version එකේ developer version එකක් leak වෙලා තියෙනවා කියලා තමයි මට දැනගන්න ලැබුණේ පහුගිය දවසක. ඉතින් මේක මේ වෙනකොටත් ඇත්තටම සමාජ ජාල පුරා ඒ වගේම අන්තර්ජාලය පුරා ගොඩක් සංසරණය වෙමින් පවතිනවා සහ ගොඩක් කම්පියුටර්ස් පාවිච්චි කරන Windows වලට ආදරය කරන පරිශීලකින් ඒගොල්ලන්ගේ කම්පියුටර්ස් වලට මේ අලුත්ම Windows සංස්කරණය වෙන Windows 11 නමින් තමයි මේක ඇත්තටම හඳුන්වන්නේ. මේ සංස්කරණය තමන්ගේ පරිගණක වලට ස්ථාපනය කරගෙන තියෙනවා මට දකින්න ලැබුණා. ඉතින් මේක දැක්ක වෙලාවේ මටත් ගොඩක් ආස හිතුණා මගේ කම්පියුටර් එකකට අලුත්ම Windows version එක install කරලා බලන්න. ඉතින් ඒ නිසා මමත් මේක ටිකක් හොයාගෙන මගේ කම්පියුටර් එකකට පහුගිය දවසේ දාලා බැලුවා. ඉතින් ඇත්තටම හොඳ experience එකක් ගන්න පුළුවන් මේ අලුත්ම operating system එකත් එක්ක විශේෂයෙන්ම මේකේ UI design එකත් එක්ක. මේකෙදී අපිට කලින් Windows 10 වලදී දකින්න ලැබුණේ නැති අලුත් features ගොඩක් ඇත්තටම දකින්න හම්බ වෙනවා. විශේෂයෙන්ම මේකේ අපි ගත්තොතින් එහෙම look එක ගත්තොතින් look and feel එක ගත්තොතින් එහෙම මේක ඇත්තටම හොඳට තියෙනවා. ඉතින් මේකෙදී අපිට දකින්න හම්බ වෙනවා Microsoft ලා කලින් තිබ්බ icon pack එක සම්පූර්ණයෙන්ම වගේ redesign කරලා අලුත්ම icons ටිකක් මේකට දීලා තියෙනවා. ඒ වගේම start menu එකේදීත් අපිට ලොකු වෙනසක් දැක ගන්න හම්බුණා. ඉතින් පරණ Windows 7, Windows 8, Windows 10 වගේ operating system වල අපි start menu එක start button එක දැක්කේ task bar එකේ පහළම වම් පැත්තේ කෙළවර. නමුත් අලුත්ම මේ Windows 11 නමින් හඳුන්වන මෙහෙයුම් පද්ධතියේදී අපිට දැක ගන්න ලැබෙනවා Windows button එක. එහෙමත් නැත්නම් මේ start menu එක task bar එකේ හරි මැදට ගෙනල්ලා දීලා තියෙනවා. ඉතින් මේකත් ලොකු වෙනසක් අපිට දකින්න ලැබෙන අලුත්ම Windows version එකේ. ඉතින් මේ වගේ වෙනස්කම් රැසක් අලුත්ම version එකේදී අපිට දැක ගන්න ලැබෙනවා. අතරම මටත් ලොකු ආසාවක් ඇති වුණා මේක දැක්කයින් පස්සේ මගේ කම්පියුටර් එකට අලුත්ම Windows version එක ටිකක් install කරලා බලන්න. හැබැයි මේක Microsoft ලා officially release කරලා තියෙන version එකක් නෙවෙයි, මේක developer version එකක් විදිහට තමයි සංසරණය වෙමින් පවතින්නේ. ඒ නිසා ගොඩක් වෙලාවට developer version එකක bugs එහෙමත් නැත්නම් errors තියෙන්න පුළුවන්.
ඉතින් bugs errors තියෙන නිසා ගොඩක් වෙලාවට අපේ computer එකේ security issues vulnerabilities ගොඩක් වෙලාවට තියෙන්නට පුළුවන්. ඒ නිසා ඇත්තටම මේක අපේ computer එකකට install කරලා බලන එකේ risk එකක් තියෙනවා. ඒ නිසා ඇත්තටම මේක ඔයාලත් ඔයාලගේ computer එකකට install කරලා බලනවා නම් ඇත්තටම ඔයගොල්ලෝ permanently use කරන computer එකකට මේක install කරලා බලන්න එපා කියන එක තමයි මගේ උපදේශය. permanently පාවිච්චි කරන computer එකක් නම් important data තියෙන computer එකක් නම් ඒකට ගොඩක් වෙලාවට මේක install කරන්න නැතුව ඔයාලා ළඟ වෙනම PC එකක් වෙනම laptop එකක් තියෙනවා නම් ඒකට මේ developer version එක install කරලා බැලුවට කමක් නැහැ. නමුත් ඔයගොල්ලෝ permanently use කරන computer එකකට මේක දාගන්න එපා. හරි, එහෙනම් අපි දැන් යමු අපේ computer එකට ගිහිල්ලා බලමු Windows 11 කොයි වගේද, මේකේ start menu එක කොයි වගේද, animations කොයි වගේද තියෙන්නේ කියලා. හොඳයි, ඔන්න එහෙමනම් අපි ඇවිල්ලා ඉන්නවා Windows 11 කියන මේ developer version එක install කරගත්ත computer එකට. ඉතින් ඕගොල්ලන්ට දකින්න හම්බ වෙනවා මේක අපි on කරගත්ත ගමන්ම අමුතුම වෙනසක් තමයි අපිට මේකේ දකින්න හම්බ වෙන්නේ. අලුත්ම wallpapers එහෙම design කරලා තියෙනවා Microsoft මේ අලුත්ම Windows version එකට. ඉතින් මුලින්ම අපේ මේකට ආපුවාම අපේ ඇස ගැටෙන්නේ මේ task bar එක. ඉතින් task bar එක බලපුවාම ඕගලන්ට දකින්න හම්බ වෙනවා මේකේ ලොකු වෙනසක් තියෙනවා කියලා අපේ කලින් දැක්ක Windows 10, Windows 8, Windows 7 version වලට වඩා. ඉතින් මම කලින් කිව්වා වගේම මේ අපි කලින් පාවිච්චි කරපු හැම version එකකදීම start button එක එහෙමත් නැත්නම් මේ start menu එක ගොඩක් වෙලාවට අපි task bar එකේ වම් කෙළවරම තියෙනවා තමයි දැක්කේ. නමුත් මෙතනදී ඔයගොල්ලන්ට පේනවා start button එක, start menu එක task bar එකේ හරි මැදට ගෙනල්ලා දීලා තිනවා. ඒ වගේම අනිත් task buttons එහෙමත් අපිට දකින්න හම්බ වෙන්නේ හරියටම center line වෙලා තියෙනවා. ඉතින් මේකේ start menu එකට ක්ලික් කරපුවාම ඕගොල්ලන්ට දකින්න හම්බ වෙන්නේ මෙන්න මේ වගේ start menu එකක්. ලොකු වෙනසක් දකින්න තියෙනවා Windows 10 එකත් එක්ක අපි compare කරපුවාම. ඇත්තටම icons එහෙම හරි ලස්සනට design කරලා තියෙනවා ඕගොල්ලන්ට දකින්න හම්බ වෙනවා. ඒ වගේම power button එක මෙන්න මෙතනින් දීලා තියෙනවා ඕගොල්ලන්ට. එතනින් තමයි restart, shutdown, sleep මේ options ටික ඕගොල්ලන්ට දකින්න හම්බ වෙන්නේ. ඉතින් මේකේ animations එහෙම ගත්තම මේ start menu එක එන animation එක එහෙම ඇත්තටම හරි ලස්සනට design කරලා තියෙනවා. ඉතින් ලොකු look and feel එකක් මේකට දීලා තියෙනවා Microsoft අපිට දකින්න ලැබෙනවා. ඉතින් start menu එකෙන් ගියායින් පස්සේ අපිට ඊළඟට දකින්න හම්බ වෙන ගොඩක්ම ලොකු වෙනසක් තමයි මේ වගේ icons ටික. ඉතින් ඔයගලන්ට පේනවා this PC icon එක, control panel, network, මේ recycle bin මේ වගේ icons වලට ඇත්තටම අලුත්ම look එකක් Microsoft ලා දීලා තියෙනවා. this PC අපි open කරගත්තාම අපිට දකින්න හම්බ වෙනවා desktop, document, windows, download music, pictures, videos මෙන්න මේ වගේ icons වලත් ඇත්තටම ලොකු වෙනසක් සිද්ධ වෙලා තියෙනවා. අලුත්ම colorful icons, flat icons ටිකක් Microsoft ලා අලුත්ම Windows version එකට දීලා තිනවා. හැබැයි අපි ඇත්තටම තාම කියන්න දන්නේ නැහැ ජූනි 24 වෙනිදාට තියෙන keynote එකේදී Microsoft ලා මෙන්න මේ Windows version එකම එලි දක්වනවා කියලා. නමුත් අපිට ගොඩක් වෙලාවට බලාපොරොත්තු තියාගන්න පුළුවන් සාධක හම්බ වෙලා තිනවා Microsoft ලා මෙන්න මේ අලුත්ම Windows 11 කියන version එක 24 වෙනිදා keynote එකේදී එලි දක්වයි කියලා. ඉතින් මේකත් අපිට දකින්න හම්බ වෙන ලොකු වෙනස්කමක් අලුත්ම Windows version එකේදී. ඒ වගේම මේකේ animations එහෙම මාරම smooth විදිහට design කරලා තියෙනවා ඔයගොල්ලන්ට දකින්න හම්බ වෙනවා. ඉතින් මේකේ multitasking Windows අපි ගත්තාම multitasking Windows වලත් ලොකු වෙනසක් අපිට දකින්න හම්බ වෙනවා. කලින් අපිට දකින්න හම්බ වුණේ නෑ මෙතන මේ maximize button එක උඩට අපි mouse එක අරගෙන ගියපුවාම මෙන්න මේ විදිහට දකින්න හම්බ වෙනවා. ඉතින් කලින් Windows 8, Windows 10 වගේ versions වලදී අපිට මේ multitasking Windows ඇත්තටම දෙකක් තමයි දකින්න හම්බුනේ. නමුත් අලුත් version එකේදී Microsoft ලා මෙන්න මේ විදිහට design කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට multitasking වලදී Windows දෙකක් විතරක් නෙවෙයි Windows 4ක් ඒ වගේම 3ක් තියාගන්න පුළුවන් විදිහට Windows ලා මේ අලුත්ම version එක design කරලා තියෙනවා අපිට දකින්න ලැබෙනවා. ඉතින් මේ වගේ ගොඩක් අලුත් features, අලුත් වෙනස්කම් දකින්න හම්බ වෙනවා Microsoft Windows 11 කියන මෙන්න මේ version එකේදී. ඉතින් තව වැඩිදුර තොරතුරු අපි කතා කරමු ඉතිරි 24 වෙනිදා Microsoft ලා keynote එකේදී අලුත්ම Windows version එක release කරායින් පස්සේ අපි බලමු ඇත්තටම මේ version එකද ඒගොල්ලෝ release කරන්න යන්නේ. ඒ වගේම මේ අපි දකින මෙතන දකින options මෙතන දකින වෙනස්කම්ද keynote එකේදී ඒගොල්ලෝ release කරන අලුත් version එකේදී අපිට දකින්න ලැබෙන්නේ කියලා.
හරි එහෙනම් අද වීඩියෝ එකේදී ඔයගොල්ලෝ දකින්න ඇති අලුත්ම Windows version එක කොයි විදිහටද තිබුණේ කියලා. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ ඔයගොල්ලන්ට බලන්න ඕනේ නම් ඔයගොල්ලන්ට මම නැවතත් මතක් කරනවා මේ YouTube channel එකට subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. සහ මේ වීඩියෝ එක ගැන අදහස සහ Windows 11 කියන අලුත්ම version එක ගැන ඔයගොල්ලන්ගේ අදහසත් පහළ comment section එකේ ලියන්න. හොඳයි එහෙනම් ඊළඟ සතියේ අලුත් වීඩියෝ එකක් එක්ක අපි හම්බ වෙමු. එතකන් මම ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. මම හර්ෂ වර්ණකුල සූරිය.